Mais ok. එතකොට අන්තිමට C double O H එකක් තියෙයි. මීට කලින් ස්ටෙප් එකේ මෙන්න මේ වගේ ප්‍රොඩක්ට් එකක් තියෙනවා. එන්න CN එන්න H. එතකොට මීට කලින් ස්ටෙප් එකේ CH3COH. මේකෙන් මේකට යන්න පුළුවන්. NaCN H2SO4. මේකෙන් මධ්‍යසාරයක් හදලා ඊට පස්සේ PCC ගමුව මේකට යන්න පුළුවන්. මේකට තමයි සතුක සල්ෆියුරි. මධ්‍යසාරය ලැබුණා. මේ PCC. ඊට පස්සේ H2 ගමුව මේක වෙනවා. ඊළඟට මේ වගේ ප්‍රශ්නක් එන්න පුළුවන් දැන් කරන ප්‍රශ්න වගේ ඒවා වගුවක් දීලා විස්තර කරන්න ප්‍රතික්‍රියක ඉතින් ප්‍රතිකාරක ටික දෙයි ප්‍රතිකාරක ඒ කියන්නේ සල්ෆියුරික් ග්‍රීනා ඒ වගේ ඒවා ඊට පස්සේ සක්‍රීය විශේෂය ප්‍රධාන ඵලය CH2CL එක ප්‍රතික්‍රියකයක් ප්‍රතිකාරක වෙන්නේ ජලීය KOH පිට අමතර රත් කිරීම ඔයාලා ලියන්න ඕනේ සක්‍රීය විශේෂ මොකද්ද ප්‍රධාන ඵලය මොකද්ද කියලා ඊළඟට බෙන්සල්ඩිහයිඩ් දීලා තියෙයි ඒක ගන්න ලිසියම් ඇල්මිනියම් හයිඩ්‍රයිඩ් එක H2O ඊට පස්සේ CH3 finish 2 CL ජලීය මධ්‍යසාරීය KCN බෙන්සොයික් අම්ලයේ ඒකට පිළිදලිය ඇල්සියම් පිටදාන තව එකක් තියෙයි මම ඒක උඩින් ලියන මේක කරාට පස්සේ බල වීඩියෝ එක පෝස්ට් කරලා මේවට උත්තර ටික ලියන්න මම මේ ගමන කරනවා මේකේ සාකච්ඡාව මේකේ සක්‍රීය විශේෂ වෙන්නේ ජලීය කේවිසින් දාන්න එතකොට OH- තමයි සක්‍රීය විශේෂය OH- තමයි සක්‍රීය විශේෂය එතකොට CL එක අහක් වෙලා OH එක ආදේශ වෙනවා වෙන්නේ ඊට පස්සේ ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් දාපුවාම ඒකේ සක්‍රීය විශේෂ වෙන්නේ හයිඩ්‍රයිඩ් යන්නේ මේවා ස්ට්‍රක්චර් පේපර් එකේ මේවා ප්‍රශ්න අහන්න පුළුවන්. එතන මේක ලැබෙන්නේ මධ්‍යකාරය. ජලීය මධ්‍යසාරයේ KCN ගහුවොත් CL එක CN එකක් බවට කන්වර්ට් වෙනවා. CL එක CN එකක් බවට කන්වර්ට් වෙනවා. එතන මේකේ සක්‍රීය විශේෂය. සයයි ගයි. ඊට පස්සේ මේකේ ෆීඩර් ක්‍රාෆ්ට් ඒ සයිලි කරන්නේ මේකේදී සක්‍රීය විශේෂ වෙන්නේ අපි බෙන්සීන් වල දිගෙන ගත්තා මෙන්න මේක තමයි සක්‍රීය විශේෂය එතකොට මේක මෙටා යොමුකාරී ප්‍රභේදයක් එතකොට මේකේ මෙන්න ඕතන මෙන්න පරාදන මෙටා අතර මෙටා දැන් තමයි අරක සෙට් වෙන්නේ ඒක හරියට ලියන්න ඕනේ නැත්නම්
ලකුණු හම්බෙන්නේ නැහැ. මේකට ලකුණු හම්බුනත් මේකට ලකුණු හම්බෙන්නේ නැහැ. හරි ස්ථානේ ක්ලක් කරේ නැත්තම් මේ කොටස. මේක මෙටාවෙන් කවරිය ගන්න. එතකොට මෙටා දැන් තමයි සෙට් වෙන්නේ. ඊළඟ කරමු. aromatic ketone එකක් දීලා තියෙන්නේ. aromatic ketone එක ඒකට carbon monoxide HCl නිර්ජලීය HCl3. එතකොට මේක සක්‍රියශීල වෙන්නේ මෙන්න මේ පාර්ට් එක. මේකත් මෙතන විමුකාරී ප්‍රබේදයක්. ඒකට ඒකට අනුකූලව තමයි ඵලය ලැබෙන්නේ.